කියන්නේ උඹලා කොච්චර ගාණක් නැති උන් වගේ හිටියත්, අනේ අපිට ඔය වැඩක් නෑ බං වගේ හිටියට ඔයාලා දන්නවනේ ඇතුලෙන් ඇත්ත එක මොකද්ද කියලා. හරිද? ඔයාලට මොකද්ද ඕනේ කියන එක ඇතුලෙන් ඔයාලා දන්නවනේ. අර ඕක ඔයාටම ඒක කරව ගන්න බැරි ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්නේ. ඔයාට කොහොමද ඉන්න ඕනේ? ඔයාට ඇත්තටම ඔය මේ අපි කියන්නේ ඉතින් අර සෙට් එකත් එක්ක ඔය ඉන්නවා එහෙම බරක් පතලක් නෑ වගේ ඉන්නේ උන් එහෙම හිටියට ඔයාලගේ ඇතුලේ තියෙනවනේ ඔය කියන මේක ඒ අවුල තියෙනවනේ. ඒක හදාගන්න ඕන. හැබැයි දැන් පොඩි වලක වැටිලා ඉන්නේ මොනවා කරන්නද තේරෙන්නේ නෑ. මේක අර ෆුල් අවුලක හිර වෙලා අඹගාලක පැටලිච්ච උන් ඉන්නේ. මම මෙහෙම කියද්දි උන්ට තේරෙනවා, උන් දන්නවා මේ උන්ට තමයි කියන්නේ කියලා. උඹලට තමයි කියන්නේ. ඕකෙන් ගොඩ එන්න පුළුවන් බං. මට මේ කතාව කියන්න පුළුවන් අන්තිම වතාව සමහරට මේක වෙන්න ඇති ඈ. අහ තුනෙන් එහෙම කරනවා කියන්නේ ඒක මුත්තු වැඩක් ඒක. දැන් තමයි බය නැතුව මේක කියන්න පුළුවන් අන්තිමම චාන්ස් කීපෙ.